ඉතින් guys සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම මගේ channel එකට ඔන්න ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහටම ඒ විදිහේ කොහොමද illustration එකක් හදාගන්න කියලා තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි බලමු අද වීඩියෝ එකෙන් කොහොමද එන්නේ මේ විදිහේ ෆොටෝ එකක් illustration ෆොටෝ එකක් ඩිසයින් කරගන්න කියලා. ඉතින් මම මෙතනදී යූස් කරන වෙබ්සයිට් එක තමයි මේ huggingface.co කියන වෙබ්සයිට් එක. ඕගොල්ලන්ට පුළුවන් මම පල්ලෙහා description area එකේ හරි කමෙන්ට් එකක් විදිහට පින් කරලා තියන්නම් මේ වෙබ්සයිට් එක. එතකොට ඕගොල්ලන්ට ලේසියෙන් මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් Google එකට ගිහින් සුපුරුදු විදිහටම මෙතන huggingface.co කියලා සර්ච් කරලා මේ සර්ච් රිසල්ට් වලින් එන උඩම සර්ච් රිසල්ට් එකට එන්ටර් වෙන්න. එහෙම වුණත් ඕගොල්ලන්ට යන්න පුළුවන් මේ huggingface.co කියන වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඉන්ටර්ෆේස් එක මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වෙබ්සයිට් එකට අපි sign up වෙන්න දෙයක් නැහැ. මේක සරලවම sign up නොවි අපිට කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම පල්ලෙහාට පොඩ්ඩක් ස්ක්‍රෝල් කරාම අපිට මේ trending on this week යටතේ මෙන්න මේ ස්පේස් යටතේ මෙන්න මෙතන illusion diffusion කියලා පොඩි ටැබ් එකක් දීලා තියෙනවා. මෙන්න මේ ටැබ් එකට තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. මෙන්න මේ ටැබ් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකක් තමයි ඔයගොල්ලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේ huggingface.co කියලා කියන්නේ පට්ටම බිසි වෙබ්සයිට් එකක්. අපි මේකෙදි මම මේ කරන වැඩේ වුණත් මට එච්චරම ෂුවර් නෑ මේක වෙයිද කියලා. මොකද හේතුව මේක පට්ටම බිසි වෙබ්සයිට් එකක්. අපි try එකක් දෙමු මේකෙන් output එකක් ගන්න. ඕගොල්ලන්ට පුළුවන් try කරලා බලන්න මම මේ කියන step ටික මේ විදිහට follow කරලා. මෙන්න මේ විදිහට huggingface.co එකේ මෙන්න මේ illusion diffusion කියන category එකට enter වුණාට පස්සේ මෙන්න මේ වගේ main screen එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහට ඒ වගේ design එක කරගන්නේ මෙන්න මේ screen එක ඇතුලේ ඉඳලා තමයි. මේක එහෙම් පිටින්ම AI technology එකෙන් වැඩ කරන වෙබ්සයිට් එකක්. ඒකින්ද අපිට මේකේ ලොකුවට දේවල් කරන්න දෙයක් නැහැ. මේගොල්ලන්ට පොඩ්ඩක් අපි දේවල් ටිකක් කියන්න විතරයි තියෙන්නේ. එතකොට මේගොල්ලෝ එහෙම් පිටින්ම අපිට output එකක් විදිහට අර විදිහේ ෆොටෝ එකක් අවුට් කරලා දෙනවා. මුලින්ම මෙතනට කරන්න තියෙන මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකට ආවට පස්සේ මෙන්න මෙතන drop image here කියන තැන ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට ඕන කරන ෆොටෝ එක මෙන්න මේකට මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්න. මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරාට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් වුණා කියලා මෙන්න මේ විදිහට ඉන්ඩිකේට් කරනවා. ඊට පස්සේ අපිට ඒట్లా යටින් දීලා තියෙනවා මෙන්න මෙතන strength level එකක් පොඩ්ඩක් change කරගන්න. මම මේක පොඩ්ඩක් අඩු වගේක තියාගන්නම්. මොකද මේකේ output එක අපිට එද්දි ටික වෙලාවක් ගිහින් process වෙලා තමයි මේකේ output එක ගන්න වෙන්නේ. ඒකින්ද මේකේ strength එක පොඩ්ඩක් අඩු වගේක තියාගත්තොත් මේ විදිහට 0.8ක වගේ ලෙවල් එකක මම තියාගන්නවා. තියාගත්තාම අපිට පොඩ්ඩක් ලොකු වෙලාවක් යන්නේ නැතුව සාමාන්‍යයෙන් මේකට විනාඩි 15ක් විතර යනවා. 15ට නොගිහින් අපි බලමු try එකක් දෙමු. මේකෙන් අපි මේ අපිට ඕන විදිහට ෆොටෝ එක process කරලා out කරගන්න. ඊට පස්සේ අපිට mainly කරන්න තියෙන්නේ මෙන්න මෙතන examples කියන දේ අපිට මෙතනට දාලා නැහැ. ඊට පස්සේ පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මෙතන prompt යටතේ type what you want to generate. ඒ කියන්නේ මොන විදිහේ එකක්ද අපිට generate වෙන්න ඕනේ කියලා ඒගොල්ලෝ type එක මෙතනදී කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී පොඩ්ඩක් මෙන්න මේ විදිහට මම මෙහෙම දෙයක් type කරගන්න. ඕගොල්ලන්ට මෙතන කැමති දෙයක් මේ විදිහට type කරගන්න පුළුවන්කම තියෙනවා. ඕගොල්ලන්ගේ ෆොටෝ එක මොන විදිහට generate වෙන්න ඕනේ කියලා තමයි මෙතනදී අහන්නේ. ඒකින්ද ඕගොල්ලන්ට මේක ඕගොල්ලන්ගේ idea එකේ තියෙන විදිහට වෙනස් විදිහට හදා ගන්න පුළුවන්. මම මේක මෙන්න මේ විදිහට ටයිප් කරගන්නවා. කැලේක තියෙන කැලේක බෑග්ග්‍රවුන්ඩ් එකකින් මේ ෆොටෝ එක අපිට පොඩ්ඩක් අර ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහට පේන්න ඕන නිසා මම මෙතන jungle background කියලා with jungle backgrounds කියලා මෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන තියෙන දේවල් මොනවත් වෙනස් කරගන්න යන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඕගොල්ලන්ට ප්‍රධාන වශයෙන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන run කියන ටැබ් එක උඩ එකපාරක් ක්ලික් කරලා මේක රන් කරගන්න. ඊට පස්සේ අපිට output එක මෙන්න මේ පැත්තෙන් තමයි ඔයගොල්ලන්ගේ දකුණු පැත්තෙන් තමයි screen එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු අපිට මේක busy වෙලා warning එකක් දෙයිද නැත්නම් අපිට මේකෙන් output එක process කරලා දෙයිද කියලා. මට මේකෙදි මෙතනින් මේ ඒක බලා ගන්න පුළුවන් වුණේ මෙතන උඩින්ම මැසේජ් එකක් ආවා this application to busy කියලා. අපි බලමු තව පාරක් මේක try කරලා පොඩ්ඩක් strength එක එහෙම පොඩ්ඩක් එහෙම කරගෙන
ඒත්ම අපිට මේක එරර් මැසේජ් එකක් ආවා application to busy keep trying කියලා. හරි guys මම මේක මෙන්න මෙතනින් මම අප්ලෝඩ් කරපු ෆොටෝ එක මෙන්න මේ විදිහට කැන්සල් කරලා මම තව වෙන ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා බලන්න අපිට පොඩ්ඩක් අවුට්පුට් එක ලේසියෙන්ම ගන්න පුළුවන් වෙයිද කියලා. මම මෙන්න මේ විදිහේ මහින්ද මහත්තයාගේ මෙන්න මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්නවා. අප්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේකට අප්ලෝඩ් කරනවා. මම මේකේ ස්ට්‍රෙන්ත් ලෙවල් එකත් මම ආල කලින් කිව්ව විදිහටම සාමාන්‍ය 0.6 8ක වගේ ලෙවල් එකකට තියාගෙන මම මේක විත් ජංගල් බෑග්ග්‍රවුන්ඩ් කියන එකේම තියාගෙන මම මේක රන් කරලා බලනවා අපිට මොන විදිහේ අවුට්පුට් එකක් දෙයිද කියලා. සමාවෙන්න ඕනේ guys ඒකත් අපිට මෙන්න මෙතන error message එකක් ඇවිල්ලා ඒක application එක busy කියලා මේගොල්ලෝ කියනවා. හරි මම මේක කලින් මම මේකම මේ වෙබ්සයිට් එක දාලා කලින් මම process කරගත්තා. මම ඒකේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මේ huggingface.co කියන වෙබ්සයිට් එකෙන් මම රන් කරගත්ත ෆොටෝ එකක් අර විදිහට ඉන්ස්ට්‍රේට් ලෙවල් වැඩි කරලා වෙනස් කරලා මෙන්න මේ විදිහට රන් කියන ටැබ් එකෙන් ගිහින් තමයි මම මේක අවුට් කරගත්තේ. ඒක ඕගොල්ලන්ට මෙන්න මේ අවුට් වෙන එක. දැන් අපිට error කියලා මේ ඩිස්ප්ලේ වෙන සෙක්ෂන් එකෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතනින් ඕගොල්ලන්ට ඩිස්ප්ලේ වුණාම ඕගොල්ලන්ට ලේසියෙන් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මට ඕන උනේ මෙන්න මේ වෙබ්සයිට් එක ගැන ඕගොල්ලන්ට පොඩි අයිඩියා එකක් දෙන්න. මොකද්ද මේක වෙබ්සයිට් එක ගොඩක් අයට මේක හොයාගන්න බෑ. කොහොමද මේක කරන්නේ Photoshop වලින්ද කරන්නේ කියලා හුඟක් අයට ප්‍රශ්න තියෙන හින්දා මට මේ වෙබ්සයිට් එක තමයි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕන උනේ. ඉතින් මට මේක කරගන්න උන්නේ නැහැ. ඒ වුණාට මම කලින් කරපු එක තමයි ඔයගොල්ලන්ට මම කලින් පෙන්නුවේ. ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා. ඒ විදිහට guys ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මොකක් හරි බෑග්ග්‍රවුන්ඩ් එකක ලාවට නමක් ඉන්ඩිකේට් කරන විදිහටත් මේක කරගන්න. එහෙමනම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. මම මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ටෙක්ස්ට් එකක් මොකක් හරි white background එක ටයිප් කරගෙන ඒ විදිහේ ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරලා අපිට ඕන බෑග්ග්‍රවුන්ඩ් එක මෙතනදී දීලා ඕනනම් සත්තුන්ගේ නමක් හරි අපිට ඕන වෙන මොකක් හරි විෂුවල් ආර්ට් එකක් හරි මෙතන ඕන විදිහට මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් එක අපිට ජෙනරේට් වෙන්න ඕන මොන විදිහද කියලා මේගොල්ලන්ට පොඩ්ඩක් ටයිප් කරලා දීලා ඕගොල්ලන්ට පුළුවන් රන් කරන්න. එතකොට මෙන්න මෙතන ස්ට්‍රෙන්ත් ලෙවල් එකත් එක්ක ඕගොල්ලන්ට ස්ට්‍රෙන්ත් ලෙවල් එක පොඩ්ඩක් අඩු වගේක තිබ්බොත් ඕගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන මේ නම වැඩි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. පොඩ්ඩක් ඈත් කරොත් නැත්නම් ඇස් පොඩි කරලා අර විදිහට බැලුවොත් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට ස්ට්‍රෙන්ත් ලෙවල් එක වැඩි කරහැකි. වැඩි කරොත් පොඩ්ඩක් මේක යන ටයිම් එක වැඩි. මම මේකත් පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන් වේද process කරගන්න කියලා මම මේ විදිහට මේකත් ස්ට්‍රෙන්ත් ලෙවල් එකත් ඒ විදිහේ තියලා මෙන්න මේ image එකත් මෙහෙම තියලා මම මෙතන run button එක click කරගන්නවා. බලමු අපිට පුළුවන් වෙයිද කියලා. ඒකත් guys අපිට error message එකක් ආවා. ඒකත් අපි run කරගන්න දෙන්නේ නැහැ. එන්නේ ඒ විදිහට තමයි basically මෙන්න මේකෙදි වැඩේ සිද්ධ වෙන්නේ. මම මේකෙත් ෆොටෝ එකක් දාගන්නම්. මම මේක කලින් මේ නම ටයිප් කරලා මම මේකට අප්ලෝඩ් කරලා process කරගත්ත දෙයක් තියෙනවා. ඒ ෆොටෝ එක තමයි ඔයගොල්ලන්ට මේ දැන් ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් guys මෙන්න මේ විදිහට තමයි මේ huggingface.co කියන වෙබ්සයිට් එකේ බේසික් කාරණා ටික සිද්ධ වෙන්නේ. ඕගොල්ලන්ටත් පුළුවන් try කරලා බලන්න huggingface.co කියන වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එක හුඟක් busy බොහොම කලාතුරකින් තමයි ඕගොල්ලන්ට වැඩක් කරගන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වුණාට කමන්නේ ඔයගොල්ලෝ try කරලා බලන්න. ඕගොල්ලන්ටත් image එකක් generate කරගෙන අර විදිහට හදාගන්න පුළුවන්කමක් හම්බ වෙයි. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම තමයි channel එක subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැම කෙනෙක්ටම ජය වේවා.